දැන් අපි එනවා රිසර්ච් වලට. ඒක තමයි දෙවෙනි ගෝල් ඒරියා එක. රිසර්ච් ඉනෝවේෂන් and කමර්ෂියලයිසේෂන්. මේ ගැන සෑහෙන කරුණු ප්‍රමාණයක් අපි ඔයගොල්ලෝම කිව්වා. ඊට සමානව කරුණු ගණනාවක් අපි ඉදිරිපත් කරලා තියෙනවා. විශේෂයෙන්ම අපි යෝජනා කරනවා අර ප්‍රාථමික මට්ටමේ ඉගැන්වීම සඳහා උමනා කරන රිසර්ච් වලින් ඔබට ගියපු ඉනොවටිව් මේ රටේ ඉකොනොමි එකට වැදගත් වෙන සහ අන්තිමට කමර්ෂියලයිස් කරන්න පුළුවන් මේ වැඩපිළිවෙලක් සඳහා රිසර්ච් කරන්න සහ ග්‍රාන්ට්ස් දෙන්න ක්‍රමයක් හැදෙන්න ඕන කියන එක විශේෂයෙන්ම directly linked with country's vision and economic policy. ඊළඟට investment in research and development and innovation මේක නැවත වතාවක් අපි හිතන්න බලනවා අපි GDP එකෙන් කොච්චරක් මේ සඳහා වෙන් කරනවද කියන. දැන් මම දැක්කා විවිධ ඇමතිවරු මන්ත්‍රීවරුත් රිසර්ච් කරලා තිබුණා 2% අඩුයි අධ්‍යාපනයට වෙන් කරලා තියෙන ප්‍රමාණය යනවා. නමුත් මට නම් පේන්නේ වෙන රටවල් අධ්‍යක්ෂකින් එක බලනකොට අපිට මේක 2%ක් 3ක් විතර කරගන්න පුළුවන් නම් අපේ ඉනෝවේෂන් මීට වඩා තැනකට ගන්න පුළුවන් වෙයි කියන එක. ඊළඟට role should be afforded wider focus, better mobility, increase career opportunities. ඒ කියන්නේ විශ්වවිද්‍යාලවල ඉන්න අයට ටික කාලයක් පොදුවේ ඉන්ඩස්ට්‍රි එකේ එක්ස්පීරියන්ස් එක ගන්නත් ඉන්ඩස්ට්‍රි අයට ඇවිල්ලා විශ්වවිද්‍යාල කාලයක් නේ දෙපැත්තටම vice versa තිබුණොත් මේ රිසර්ච් කල්චර් එකක් නිර්මාණය වෙයි ඉන්ට්‍රස්ට් එකක් මීට වඩා ඇති වෙන්න පුළුවන්. ඒකත් අපිට පෙනීගෙන ගිය දෙයක්. වෙන රටවල් එහෙම කරලා තියෙනවා. ඊට පස්සේ අපි කතා කරන දේ තමයි මේ researchers role. then researcher කියන අය සමහර වෙලාවට සමහර තැන්වල පිස්සෙක් හැටියට තමයි researchers ලව ගන්න. ඒතර එයාගේ කැරිය එක එතකොට රිසර්ච් විතරක් කරන කෙනෙක් ඉන්න පුළුවන් කෙනෙකුට ටීචින් අඩුවෙන් කරන. ඊට පස්සේ ටීචින් විතරක් කරන කෙනෙක් වෙන්න පුළුවන් රිසර්ච් අඩුවෙන් කරන. ඉතින් ඔය බැලන්ස් එක අපි ලංකාව ඇතුලේ පිළිගන්න ඕනේ. හැම කෙනාගේම එක විදිහට රිසර්ච් බලන්න කිසි තේරුමක් නැහැ. මොකද රිසර්ච් ආස නැත්තම් එයා රිසර්ච් කරන්නේ නැහැ. ඒතර දැන් AACSB accreditation වගේ එකට යනවා නම් ඒ බිස්නස් වගේ ඒවල තියෙනවා මොඩල්ස්. එයා අවුරුද්දට කලින් අවුරුද්දේ කියන්න ඕන මම කරන්නේ මේ විදිහේ වැඩ කොටසක්. ඉතින් ඒතකොට එයාගේ ඉම්පැක්ට් එක බලන්න පුළුවන්. එයා ඉන්නේ කොතනද? එයා මොකද්ද කන්ට්‍රිබියුට් කරන්න කියන එක. ඊළඟට ක්වොලිටි ෆ්‍රේම්වර්ක් එක ගත්තොත් එහෙම විශේෂයෙන්ම අපේ PhD ශ්‍රී ලංකන් ඩොක්ටර් ලෙවල් এডুকেෂන් එක මම හිතන්නේ රීවිසිට් කරන්නම ඕන. මොකද එක එක විශ්වවිද්‍යාලවල මේක යන්නේ එක එක විදිහට. මේක එක ක්‍රමයකට ආවොත් හොඳයි. එකම ක්‍රමයකට. එහෙම ආවොත් ඒකේ ඩිසිප්ලින් එක වෙනස් වෙන්න පුළුවන්. නමුත් ඒකේ process එකේ යම් දේවල් ඊළඟට අපි කතා කරා මේ funding should be prioritized and better coordinated and underpinned by effective foresight review and performance measurements. මේ රිසර්ච් වලට දුන්නට පස්සේ මේ රිසර්ච් වලින් මොකද වෙන්නේ කියන එක අපේ විශ්වවිද්‍යාලේ ඉතාම පැහැදිලිව රිවිව් කරනවා. ඒ process එක ඒ විදිහටම අපි යෝජනා කරනවා අනිත් විශ්වවිද්‍යාලටවත් ගෙනියන්න පුළුවන් කියලා. ඊළඟ එක තමයි facilitate technology transfer and licensing. මොකද අපි කොච්චර රිසර්ච් කරත් වැඩක් නැහැ ටෙක්නොලොජි ට්‍රාන්ස්ෆර් එකක් වෙන්නේ නැත්තම්. මොකද මේ ටෙක්නොලොජි ට්‍රාන්ස්ෆර් නොත් විතරයි ඒකේ ඉම්පැක්ට් එකක් ඊළඟට අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට ඒවට ලයිසෙන්සිං මොකද පේටන්ට්ස් ඒව නාවේ නැත්තම් ඒ කරන රිසර්ච් ඇත්තම මග හරිය නැවතුණා හා සමානයි. engagement with wider society. එතකොට විශ්වවිද්‍යාලෙන් එහාට විවිධ engagements වල නිරත වෙන්න පුළුවන්. invert outward model mobility. ඊට පස්සේ continuing professional development. ඊළඟට civic management. මම හිතන්නේ ලංකාවේ විශ්වවිද්‍යාල මේක ඇතැම් අවස්ථාවල නිකන් once in a blue moon වගේ කරුණාට නමුත් මේක මේ engagement එක skill එකක් develop කරන මට්ටමට skill management subject එකක් විදිහට ගේන්න අපි උත්සාහ කරන්න ඕන. ඊළඟට dedicated university business link cell මෙතුමා කිව්වා අපි එහෙම එකක් පවත්වාගෙන යනවා කියන එක. ඒ වගේ දෙයක් අපේ විශ්වවිද්‍යාල පද්ධතියෙම try කරන්න පුළුවන්. තව additionally entrepreneurial incubation for startups. මොකද මෑත කාලේ දියුණු රටවල් startups වලින් බොහෝ දුර ඇවිල්ලා තියෙනවා. ඒකට අපිට මේ startup culture එක අපිටත් හිතන්න පුළුවන් කොහොමද කරගෙන යන්නේ කියන එක. හැබැයි ඒවට seed capital ඒවා මේවා අපි හිතන්න වෙනවා. නමුත් සල්ලි ලැබෙනකන් ඉන්නේ නැතුව ලැබෙන තුරු මේ සඳහා අවශ්‍ය වෙන සූදානමක් කරොත් හොඳයි කියලා අපි විශ්වාස කරනවා. ඊළඟ තමයි ඊටාම වැදගත් දේ අපිට තියෙනවා මේ රෑන්කින් වලදී වෙබෝමැට්‍රික්ස් and ටයිම්ස් දෙකේදීම තියෙන ක්‍රයිටීරියා වල එකක් තමයි ඉන්ටර්නැෂනලයිසේෂන්. මොකද ඒ කොටස අපේ විශ්වවිද්‍යාල හැටියට ලංකාවේ අපි දුර්වල මට්ටමක ඉන්නවා කියලා අපි හිතනවා. යම් විශ්වවිද්‍යාල යම් ෆැකල්ටි යම් ළඟා කර ගැනීම කරගෙන තිබුණත් පොදුවේ. ඒකෙදි විශේෂයෙන්ම අපි පෙන්වන්න කැමති ඉන්ටර්නැෂනල් විෂන් ෆොරන් as international strategy. ඒ කියන්නේ
ඒ තනි විශ්වවිද්‍යාල වලට වගේම පොදුවේ අපිට දැන් ජපානයේ ගත්තොත් එහෙම ජෙට්‍රෝ එක තමන්ගේ අපනයන ටික දිරිමත් කරන්න එක තැනක ඉඳන් විෂන් එකක් හදලා ක්‍රියාත්මක කරනවා. ඒ වගේ පොදුවේ වගේම තනි විශ්වවිද්‍යාලට ඉන්ටර්නැෂනල් විෂන් එකක් ඕන වෙනවා. ඉන්ටර්නැෂනල් පර්ස්පෙක්ටිව් කියන්නේ එන්ගේජ්මන්ට් එක කොහොමද කරන්නේ? ඒ ළමයි ගන්න, ඒ ළමයිත් එක්ක වැඩ කරන්න, ඒ රිසෝසස් ගන්න, ඒ විශ්වවිද්‍යාල මහාචාර්ය ආචාර්යරුමීට ගෙන්නගෙන අපිට ඒකට වැඩ කරන්න. විශේෂයෙන්ම ඒ වගේ දෙයක් කරන්න ගියපම මම හිතන්නේ අපිට කොමන් ටයිම් ටේබල් එකක් අපේ විශ්වවිද්‍යාල පටන් ගන්න එක වෙලාවට එක වෙලාවට උපාධි දෙන්නේ. නමුත් වෙනටවල් අපි එහෙම දකින්නේ මේ ඒ වගේ ක්‍රමයකට උත්සාහ කරන්න පුළුවන් යම් ප්‍රමාණයක ඉන්ටර්නැෂනල් ළමයි ගන්නවා නම්. අනිත් එක තමයි මේ ටයිම් ටේබල් එකත් එක්කම වෙන්න ඕන එක තමයි ප්‍රෝග්‍රෑම් පටන් ගැනීම සහ අවසන් වීමත්. ඊළඟ කාරණාව තමයි විශ්වවිද්‍යාලවල විශේෂයෙන්ම මේ ඉන්ඩිපෙන්ඩන්ට් තින්කර්ස් ලා ඒ විදිහට කටයුතු කරන කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට්ලි ඒක තස්වාදයට යට නොවි කටයුතු කරන්න පුළුවන් විදිහට මම කියන්නේ දෙවෙනි තස්වාදයක් තියෙන කෙනේ මානසික තස්වාදය ඇතුළුව ළමයින්ට සහ අධ්‍යාපනයට බාධා පමුණුන යමක් තියෙනවා නම් අපි ඒ ටික පුළුල්ව ඇඩ්‍රස් කරන්න වෙනවා. මොකද ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලා අපිට අද්දා ගන්න ඕන නම් ඒ කියන සියලු වාතාවරණයන් අපි ජය ගන්න වෙනවා. ඒ නිසා ඒ සඳහා වැඩපිළිවෙලකුත් අපි ස්ට්‍රැටජිකලි නිර්මාණය කර ගන්න වෙනවා. කොහොමද අපි ඒ සඳහා මුණ දෙන්න කියන එක. ඊළඟ තමයි human resource academic executive and non academic staff. මේකේ විශේෂයෙන්ම මම හිතන්නේ සභාපතිතුමාත් මතක් කරා වගේ මට ඇහුණා. ඒ කියන්නේ අපිට දැන් තත්ත්වයක් තියෙනවා අපේ UGC chairman කියපු විදිහට අපිට 50% තමයි වමනා කරන කාර්ය මණ්ඩලෙ ඉන්නේ. මේ ඇකඩමිස්ලා ගත්තොත් එහෙම. දැන් මේ වගේ වෙලාවකදී අපිට අපේ emeritus ප්‍රොෆෙසර්ස්ලා ඒ වගේම ප්‍රඥාව ඉන්නවා තාමත් මේ ඉම්පැක්ට්ෆුල් රිසර්ච් කරපු ටීචින් හොඳ තාමත් ජව සම්පන්න යමක් කරන්න පුළුවන් අය ඒ අයගේ සහභාගීත්වය ගන්න පුළුවන් ආකාරයට වැඩපිළිවෙලක් සකස් කර ගන්න පුළුවන් ට්‍රැක් රෙකෝඩ් එකක් තියෙන අයත් එක්ක ඒ වගේම ඉන්න අයත් තියාගන්න රඳව ගන්න යම්කිසි ආකාරයක වැඩපිළිවෙලක් අපි නිර්මාණය කරොත් මේ ඉන්න ටික යන එක හරි නවත්තා ගන්න අපිට පුළුවන් වෙයි. ඊළඟ කාරණේ හැටියට මේ quality assurance of academics කියන එක අපි මෙහිදී විශේෂයෙන් මතක් කරන්න කැමතියි. ඊළඟට අපේ විශ්වවිද්‍යාලයේ තියෙන ලොකු අඩුවක් තමයි මම හිතන්නේ මේ මැනේජ්මන්ට් සර්විස් එකෙන් එහෙම අදාළ තනතුරු දෙනකොට ඒ කියන නංගන් සහිත ඒවට තමයි දෙන්න පුළුවන්. එතනින් එහාට යන්න බෑ. මොකද හේතුව සමහරවිට නම වෙනස් හින්දා කරන්න බෑ. ඒ නිසා ඒ ශේෂ්ඨ වලට ගැලපෙන නම් වලට අදාළ කාඩර්ස් ගැනීමේ ෆ්ලෙක්සිබල් ඒ කියන්නේ ප්‍රොෆෙෂනල් ඒ කියන්නේ හොඳ සමාගමක තියෙන නම් වගේ මොකක් හරි ක්‍රමයකට අපි එන්න වෙනවා රටක් හැටියට රාජ්‍ය පෞද්ගලික ભેදයක් නැතුව. එතකොට ඕන වෙලාවක පෞද්ගලික අංශය කෙනෙකුට මෙහෙට එන්නත් පුළුවන්, මෙහෙ එන්න කෙනෙකුට රාජ්‍ය පෞද්ගලික අංශයන් පුළුවන්. ඒක පැරලල්. ඒ වගේ ක්‍රමයකට අඳුනා ගැනීමේ ක්‍රමයක් එක්ක කාඩර්ස් ඇති කරන ක්‍රමයක් ආවොත් හොඳයි කියලා අපි විශ්වාස කරනවා. ඊළඟට governance system and universities මම හිතන්නේ ඒක නම් දීර්ඝ වශයෙන් මිනිස්ට්‍රි එක සහ UGC එක බලයි සහ මේ හොයයි කියන එක. නමුත් අපි සුළු කරුණු කීපයක් අපි මේ අවධානය යොමු කරලා තියෙනවා. මේ individual universities as autonomous entities should be held accountable for their performance. ඒක පැහැදිලිවම එන්න වෙන අපි උදාහරණ දැක්ක පහුගිය දවස්වල මේ මෙතනදිත් වෙච්ච දේවල් මම හිතන්නේ ඒවා ශෝචනීය තත්වයන් ඒක කොහොමද කරගන්නේ කියලා අපි මෙතන දක්වලා තියෙනවා. වෙලා යන හින්දා මම ඒ කොටස ස්කිප් කරනවා. governance structure should be reformed. සමහර තැන් reforms වෙන්න ඕන කියන එකත් අපි මේකේ පෙන්නලා දීලා තියෙනවා. ඊළඟට integrated framework governance වලින් එහාට ඒ කියන්නේ ඉහළ ඉඳන් මම තමයි මේක තියෙන්නේ අපේ professional team එක කරන වැඩ කොටස. ඊට අදාළව විශේෂයෙන්ම a sound framework should be formulated to facilitate system wide collaboration between diverse institutions. ඒතර අපිට සියලු දෙනාත් එක්ක සහයෝගීව කටයුතු කරන්න සහ branches එක්ක කටයුතු කරන්න හොඳ ක්‍රමවේදයක් ඇති කරගන්න උවමනා වෙනවා. ඒ වගේම higher education institutes in the technology sector විශේෂයෙන්ම technology sector should commence a process of evolution and consolidation. ඉතින් අපිට සමහර තැන්වල තියෙනවා isolate වෙලා පොඩි ඒවා. ඒතර විශ්වවිද්‍යාල පද්ධතිය හැටියට ගත්තාම සමහරේ අපිට එක තැනක powerful එකක් හදන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් ගැන අපිට අවධානය යොමු කරන්න පුළුවන් වෙයි විශාල වශයෙන්. ඒ වගේම smaller institutions should be consolidated to promote coherence and critical mass. එතකොට අපිට පුළුවන් වෙයි තනි අය corners වල fight කරනවට වඩා එක තැනකට එකතු වුණොත් ඊට වඩා impactful දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා අපි හිතනවා. ඒකයි මේ වගේ අර සමාහාර සැලැස්මක් හදද්දී තියෙන chance එක කියලාත් අපි හිතනවා. ඒ කියන්නේ synergy නිර්මාණය කරගන්න පුළුවන් වෙනවා. Sustainable and equitable funding model
අපිට තියෙන ලොකුම චැලෙන්ජ් එකත් මේක. මේ සම්බන්ධයෙන් අපි හිතනවා හැමදාම අපිට ගවර්න්මන්ට් බජට් එකේ ඉන්න බැරි වෙයි. නමුත් යම් කාලයක් ගවර්න්මන්ට් බජට් එකේ අපිට උවමනා වෙයි current employment contract for academic staff must be reviewed. ඒ කියලා බලන්න වෙයි. ඒගොල්ලන්ට යම් ප්‍රමාණයකට මේ තියෙන ක්‍රමයට වැටුප් සහ එතනින් එහාට performance උඩ යම් ක්‍රමයක්. ඒ කියන්නේ ස්තර දෙකකින් තමන්ගේ evolutions නේද? ඒ ලබා ගැනීමේ වැඩපිළිවෙලක් නිර්මාණය වෙනවා නම් ඊළඟට progressively take and greater responsibility for key human resource functions. ඒකත් අපි විස්තර කරලා තියෙනවා දිගින් දිගටම. ඒ වගේම higher education institutes and the universities must adopt a social, beneficial and financially viable self sustainable model. ඉතින් ඒක අපි දැන් ඉඳන් ඒගොල්ලන්ට කියන්න ඕනේ කොයි කාලේ වෙනකොට එහෙම self sustain වෙන්න පුළුවන්ද? එහෙම කරන්න හැකියාවක් තියෙනවද? කොච්චරක් දුරටද? ඒ වගේ plan එකක් දැන් ඉඳන් හිතන්න. ඒ කියන්නේ එකපාරට මේක කරන්න බැරි වෙයි. මොකද අපි සෑහෙන්න dependent මිනිස්සු ටිකක් මේක ඒ වගේ තැනකට අවුරුදු ගානකදී යන්න වෙනවා. ඒකට මොනවද තියෙන අපේ ස්ට්‍රැටජිස්? ඒක ගැන සාකච්ඡා කරලා වැඩපිළිවෙලකට එන්න කියන්න පුළුවන්. ඊළඟට free education එක අපි අගය කරනවා වගේම local students ලට ඒ වගේම අපි යම් ප්‍රමාණයක ක්‍රමයක් අද්දවා ගන්න බලන්න ඕනේ international students ලා. මොකද අපේ financial model එක sustainable විදිහට තියාගන්න නම් අපිට විශාල ප්‍රමාණයක හැකියාව තියෙනවා සහ programs තියෙනවා. අපි ක්‍රමයක් හදාගන්න වෙනවා. සුළු කාරණා කීපයක් තමයි ඒ කියන්නේ මේ මිනිස්සුන්ට ආවොත් නවතින්න. international student කෙනෙක් එයාගේ connectivity එක තියාගන්න. ඒ වගේම එයාගේ කැම් බීම ටික මම හිතන්නේ දැනට තියෙන විශ්වවිද්‍යාල පැත්තේ කිසිම විශ්වවිද්‍යාලයක් අවට ඒ පහසුකම් නැහැ. ඉතින් මම හිතන්නේ ඔබතුමාලාට විශාල දෙයක් කරලා දෙන්න පුළුවන්. ඒ වගේ වටපිටාවක් නිර්මාණය කරගන්න මොකක් හරි නෙමෙයි නිශ්චිත වැඩපිළිවෙලක් මේ හරහා නිර්මාණය කරගන්න හම්බුනොත් ඒ අනුව appropriate funding system එකක් එහෙම නැත්නම් අඩුම ගානේ loan mechanism එකක් අපි ඇති කරගත්තොත් හොඳයි කියලා යෝජනා කරනවා. ඊළඟට මේ equitable fund එකේදී the growth of higher education must be sustainable and resource with an appropriate funding base. තොර මේකට අපිට සමහර වෙලාවට පුළුවන් වෙයි ආණ්ඩුවෙන් අපි යොදා ගන්න සෑහෙන මුදල් ප්‍රමාණයක් ඊළඟට වෙන ෆන්ඩින් වලට ගන්න පුළුවන් ෆන්ඩින් ස්නා විශාල කෙනෙක් එක් ෆන්ඩ් එකක් හෝ යුනිවර්සිටිස් 14 ෆන්ඩ්ස් 17ක් හෝ වෙන කෙනෙකුට කන්ට්‍රිබියුට් කරන්න කම. ඒක ටැක්ස් එකත් එක්ක සම්බන්ධ කරලා වැඩපිළිවෙලක් හදන්න පුළුවන් නේෂන් වයිඩ්. ඒ වගේම ඒක කරන්න පුළුවන් මේ සමාජයට වෙනත් රටක ඉන්න කෙනෙකුට ආධාර කරන්න පුළුවන් වෙන විදිහට. එතකොට අපේ ඩයස්පොරා තියෙනවා නම් ඒ වගේ කෙනෙකුට ඒ වගේ තැන්වලදී ඒකට උදව් කරන්න පුළුවන්. දැන් මම මේ කියන අපි කණ්ඩායමක් හැටියට ඉදිරිපත් කරන දේ එසේම විය යුතුයි කියන එක නෙමෙයි කියන්නේ. අපි කියන්නේ possibilities තියෙන තැන් ටික. ඉතින් මේ ටික අර national team එක සාකච්ඡා කරලා හොඳ ටික අරගෙන අනිත් ටික ඉවත් කරන්න හැකියාව ඕන තරම් තියෙනවා. එතකොට මේ proposed strategy එකෙන් අපි කියපු ප්‍රධාන areas 12ම අපි cover කරා. මේ 12 ඉදිරියට යනකොට actions wise මොකද්ද කරන්න ඕන කියන එක අපි සාකච්ඡා කරලා හැදුවා. මේ වගේ ડોකියුමන්ට් එකක් මම ඒක නම් මේ පැහැදිලි කරන්න වෙලාව නැති වෙයි. proposed strategies and actions. මේකේ අපි මට මතක විදිහට actions 100කට ආසන්න ප්‍රමාණයක් 117ක් මට මතක විදිහට අපි ඉදිරිපත් කරලා තියෙනවා අර goal areas 12 යටතේ. ඒවා හැම එකක්ම ඉදිරිපත් කරනකොට අපි ඉස්සලා 171ක් අපි ගත්තා අඳුරගත්තා විශාල ප්‍රශ්න හැටියට තියෙන areas. ඒතර ඒ 171 අපි ගොනු කරා ඊට පස්සේ අර අපි කියපු goal areas 12ට. ඒ අනුව තමයි අපි මේ එක එකක් නිර්මාණය කරේ proposed strategies and actions. මෙතන තියෙනවා 111ක්. goal area එක යටතේ තමුන්නාන්සලා එක රිෆර් කරලා බලයි කියලා අපි විශ්වාස කරනවා. ඊළඟට අපි ගත්ත දේ තමයි අපි හොයාගත්ත කාරණේ අපේ කණ්ඩායම විවිධ පාර්ශ්වයන් එක්ක සාකච්ඡා කළා සහ ඒගොල්ලෝ කරපු representations අනුව identification of issues. ඒකත් අර විදිහමයි අපි issues අඳුරගෙන තියෙනවා 117ක් 171 කියන්නේ 117ක්. ඒ 117ත් ලයිස්තුවක් විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඒකත් අරගෙන බලන්න පුළුවන්. මේ අපිට ලැබුණ සීමිත කාලය ඇතුළත ගොනු කරපුවා. සියලු ප්‍රශ්න නෙවෙයි. සාම්පල් එකක් විදිහට. මේ අනුව
right. අවසාන වශයෙන් way forward action required අපි ඒ අර්ථය කියනවා මේ සියලු කරුණු අපි කතා කරපු ටික අපේ රටට ගැළපෙන විෂන් එකක් නිර්මාණය කරගත්තාම මේ පාර්ලිමේන්තුව මැදිහත් වෙයි එකට ඒ විෂන් එක ඇතුලේ ඉන්න හිතෙන රටක් හැදිලා ඉගෙන ගන්න පුළුවන් අධ්‍යාපන ක්‍රමයක් නිර්මාණය කරන විෂන් එකකට ආවම ඒ ඇතුලේ අපි යෝජනා කරනවා මෙන්න මේ කියන way forward actions පළවෙනි එක තමයි national team එකක් appoint කරගමු. ඒ team එකට consultation process එකකට යන්න TOR එකක් දීලා effective review of history and evolution of higher education in Sri Lanka ඒක අත්‍යවශ්‍යයි. මොකද හේතුව මේ ලංකාවේ ඉඳලා specific graduate profile එක. ඒ කියන්නේ අපේ උපාධිධාරයා කෙබැන්දෙක් විය යුතුද කියන එක අපි කලින් දැනගන්න ඕන. එහෙම නැතුව අපි මොනවා හරි සබ්ජෙක්ට් ටිකක් දාලා ඉවරලා මේක තිබුණොත් හොඳයි අරහෙත් තියෙනවා මෙහෙත් තියෙනවා කියලා ක්‍රමයක් නැතුව ඒ විශ්වවිද්‍යාලවල ඒ ෆැකල්ටි වල විශේෂඥ අනුව තමන් හදන ග්‍රැජුවේට් කවුද කියන එක ඉස්සෙල්ලා රටට කියන්න ඕන. අපිට ඒතර බලන්න පුළුවන් එයා ඒ ග්‍රැජුවේට් හදලාද කියලා. ඒ වගේ ක්‍රමයක් නිර්මාණය කරගෙන ස්ට්‍රැටජික් එන්වයරන්මන්ටල් ස්කෑන් එකක් අපි කරන්න යෝජනා කරනවා. SWOT ඇනලිසිස් එකක් වෙන්න පුළුවන්, ෆෝස් ෆීල්ඩ් වෙන්න පුළුවන්, පෙස්සල් වෙන්න පුළුවන්, මොකක් හෝ වේවා. ඊළඟට determine the process of strategic planning. දැන් අපි යෝජනා කරපු එකක් තියෙනවා. ඊට වඩා හොඳ එකක් තියෙනවා නම් බලන්න පුළුවන්. ඊළඟ කාරණේ හැටියට strategic future direction of for Sri Lankan universities core values ටික අඳුරගන්න අපි සාම්පල් එකක් දීලා තියෙනවා. vision එක අපි working vision එකක් අපි යෝජනා කරලා තියෙනවා. mission එක formulate කරලා then areas on strategic goals අපි දැනට 12ක් identify කරලා තියෙනවා අපිට පවරපු වගකීම අනුව. ඒ 12 අඩු වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. තව එකතු ඒක වෙනස් කරගන්න පුළුවන්. goal matrix එකකට අපි යන්න ඕන. එතන ගිහිල්ලා බලන්න ඕන කොහොමද ඒක fit වෙන විදිහ. සහ strategic goals, key objectives and strategies ටික ඉදිරිපත් කරාම ඔය 7 වෙනි කාරණේ සම්පූර්ණ කරගන්න හැකියාව ලැබෙනවා. ඒ තමයි මේ මොඩල් එක තමයි අපිට පාවිච්චි කරන්න පුළුවන්. බොහෝ වෙලාවට මේ වගේ ඒවා තමයි Harvard University පාවිච්චි කරලා තින්නේ මීට සමාන මොඩල් එකක්. පෙන්සිල්වේනියාත් පාවිච්චි කරලා තියෙන මේ වගේ මොඩල් එකක්. එතකොට indicators of success අනිවාර්යයෙන්ම මේ හදාගත්ත major actions වල KPIs ටික පැහැදිලිවම කලින් නිර්වචනය කරලා තියන්න ඕනේ. එතකොට අපිට බලන්න පුළුවන් ඒ KPIs ටික meet වුණාද කියන එක. ensuring monitoring and evaluation of implemented plans. මේ සඳහා ඇත්තටම දැන් ඕන තරම් software තියෙනවා. එකක් අපිට නිර්මාණය කරන්න පුළුවන්, හදාගන්න පුළුවන් මුළු පද්ධතියටම. ඊළඟට financial budgets ඒවත් ෆෝමැට්ස් කලින්ම දෙන්න පුළුවන් මෙන්න මේ අනුව කටයුතු කරන්න කියන එක. ඕනනම් මේක ඉන්ටිග්‍රේටඩ් විදියට කරන්නත් අවස්ථාව ලැබෙයි. ඊළඟට launch of comprehensive plan for our universities with a new national strategy. ඉතින් මේක තමයි අවසාන ප්‍රතිඵලයට හැටියට එන්න ඕනේ. ඉතින් මම හිතනවා මේක යෝධ ගහක් නිර්මාණය කරනවා වගේ වැඩක්. ඒතර ගහේ මුල් ටික ඊටාම අත්‍යවශ්‍යයි, සවි සම්පන්න හොඳට පොළවත් එක්ක ඉන්නේ. ඒ මහ පොළව රට නම් ආර්ථිකේ නම් ඒකෙන් ගත්ත සාරය අනුව මේක උඩට ඉතුරු ඔය කියපු දේවල් ටික නිර්මාණය වෙන්න ඕන. නිසා ඒ ෆ්‍රේම්වර්ක් එකේ ඉඳගෙන අපි ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ අපි 50 දෙනෙක් සාකච්ඡා කරලා මේ හදපු දේ තියෙන්නේ. මේකේ ඕන තරම් අඩුපාඩු ඇති. අපි කැමති ඒ ඕන දෙයක් අපි බලන්න. හොඳ කණ්ඩායමකට මේක බාර දීලා විශේෂයෙන්ම අධ්‍යාපනඥයෙක් මේ පිළිබඳ අද තියෙන තත්ත්වේ තව අවුරුදු 20කින් වෙන්න පුළුවන් දේ දකින මිනිස්සෙක් නායකයෙක් වෙලා මේ කටයුත්ත කරා නම් මම හිතනවා යම් කිසි දෙයක් අපිට කරගන්න ලැබෙයි කියලා. බොහොම ස්තුතියි අපිට ලබා දුන්න අවස්ථාවට. Yeah, if I can make a few comments. Parliament මම හිතන්නේ මම හිතා මේක consultative committee on higher education වලට presentation එක කළොත් හොඳයි කියලා. They have submitted the reports. Okay, yeah, it'll be good to have a discussion. But we thought was to submit this table at the parliament. Yeah. Yeah, මම කියන්නේ අනිත් අයවත් පුළුවන් තරම් සම්බන්ධ කරගන්න එක හොඳයි කියලා මම හිතුවා. Thank you. මම මේක මේ අපිට ඉස්සලා දුන්න එක කියුවා. එන්නේ ඉස්සලා. ඒක කියුවා. ඊට පස්සේ මේ proposed strategies and actions දැනුයි දැක්කේ. ඒක ඉස්සලා document එකේ තිබුණ නැති නිසා. මම හිතන්නේ පාර්ලිමේන්තුවේම ස්තුතිවන්ත වෙනවා මේ සියලුම ආචාර්යවරුන්ටයි මණ්ඩලයේ ඉන්න අයටයි අඩු පඩියට ලංකාවේ ඉඳගෙන සේවය කරනවට ඒක අපි අගය කරන්න ඕනේ. මේකේ හුඟක් issues ටික නම් මේව කරලා තිබුණා the context එකයි the culture and the uniqueness of the universities හුඟක් හොඳයි මේකේ. Then the traditional teaching approach, the learning approach identify කරලා තිබුණා.
then the psychosocial skills and the bureaucracy, the ethics issue එක මේ learn to live with diversity වගේ very very fundamental මම දන්නේ මේවා ඇයි අපි දැන් කතා කරන්නේ කියලා. හැබැයි හොඳයි මේක මෙතන සඳහන් කරලා තියෙන එක. And identifying the foreign students thing, you know, the international right learning skills. One issue මාගේ තියෙන එක issue එකක් ඇවිල්ලා හුඟක්ලාට අපි reports දෙනවා අපි implementation එකෙන් තමයි සාමාන්‍යයෙන් රටම fail වෙන්නේ. ඉතින් මම කරුණු දෙක තුනක් කියන්න යනවා මේකේ මේක තවත් දිගදුරට පොඩ්ඩක් කල්පනා කරන්න. දැන් මෙතන මේක මේ කෝප් එක ඇවිල්ලා ඔඩිට් කමිටි එකක්. ඉතින් අපි මොහොතකට හිතමු ඔඩිටර් ජෙනරල් මෙතන නැහැ කියලා. මොකද දැන් මේක කතා කරන්නේ මෙතන කතා කරන්නේ බ්‍රේන්ස්ටෝමින් එකක් වගේනේ. මෙතන කතා කරන්නේ ප්ලෑන් එකක් ගැනනේ. ඒ වගේම මම ඒ වගේම යෝජනා කරනවා මොහොතක් මෙහෙමත් හිතන්න අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම්මුත් නැහැ කියලා UGC එකේ චාමුණුත් මෙතන නැහැ කියලා. හරිද? මොකද මම මේ report එක කියවුවාම මට එකපාරින්ම ආවේ අදහසක් ආවේ මේ framework එක ඇතුලේ මේක මේ report එක දීලා තියෙන්නේ. And that's natural. framework එක ඇතුලේ report එකක් දෙන්න ඕනේ. මේ framework එක ඇතුලේ මේක දීලා තියෙන්නේ. නමුත් රට මූණ දෙන ප්‍රශ්නය framework එකකින් එළියේ. ලොකු ප්‍රශ්නයක්. හරිද? අද කඩා වැටෙනවා කියන දිගට හරහට කඩා වැටෙනවා. රාජ්‍ය ආයතන දිගහරට කඩා. අද පාර්ලිමේන්තුවේ මම දන්නේ පැයක් විතර ගියා සාකච්ඡාවක් SLBC එක ගැන. හර කරගන්නවත් විදියක් නැහැ කියලා. රූපවාහිනිය නේ රූපවාහිනිය එහෙම. අද ඉතින් මම කියන්නේ දැන් විශ්වවිද්‍යාල පද්ධතිය හිතන්න එපා එතනට එන්න බෑ කියලා. දැන් අපි ඉන්න තැන ඇවිල්ලා මම හිතන හැම පක්ෂෙම අපි එකක් එකඟයි. ඒක ඇවිල්ලා අනිවාර්යෙන්ම අධ්‍යාපනයට වේදම් කරන ප්‍රතිශතය දල දේශීය නිෂ්පාදන ප්‍රතිශතයක් කරට ඉහළ යන්න ඕනේ. අපි ඔක්කොම එකකට එකඟයි. 1.5 ඉඳලා 3ට යන්න ඕනේ කියන එකඟයි. සමහර අය හිතන එක පක්ෂයක් විතරයි කියලා නෑ. අපි ඔක්කොම පක්ෂයකට එකඟයි. එතකොට විජේදාස රාජපක්ෂ මහත්මයා යටතේ අපි අර වාර්තාව ඉදිරිපත් කරනකොට මාස 6කට පස්සේ උසස් අධ්‍යාපනය ගැන අපි ඒක ගැන අනිවාර්යෙන්ම එකඟයි. හරිද? ඒ වුණාට මම කියන්නේ ඒකට අමතරව අපි මෙතන තේරුම් ගන්න ඕනේ මේ කොම්පිටිෂන් එකක් අවශ්‍යයි. ඒ නිසා තමයි මේ වාර්තාවෙන් අපි කියන්නේ අපේ අධ්‍යාපන ක්‍රමය විවෘත කරන්න කියලාත් කියන්නේ. මොකද ඕන දෙයක් දියුණු වෙනවා නම් කොම්පිටිෂන් එකක් ඕනේ. නැත්තම් ඒක දියුණු වෙන්නේ නැහැ. තව විදියකට කිව්වොත් නැත්තම් කොම්පිටිෂන් එකක් තියෙනවා. ඒ කොම්පිටිෂන් එක විතර තියෙන්නේ යන්නේ රටෙන් පිට. ඒ රටෙන් පිට තියෙන්න ඕනේ. රට ඇතුළෙම තියෙන කොම්පිටිෂන් එක. මොකද රටෙන් පිට තියෙන්න ඕනේ. තේරුණා නේද? ඉතින් ඒකයි මම මේ ෆ්‍රේම්වර්ක් එක දිහා බලනකොට the brainstorming out of the box, because we are facing a huge problem, right? Our middle class children are going in droves. They are going. If this continues in 10 years, we'll be in a major mess. I don't know what the number going today is, 30,000 or 40,000. It will be 100,000. You see, and soon it will be bigger than the Sri Lankan university system itself. So that will be really, really bad for all of us who have decided to stay in this country and make sure this country must really, make the mark, and somehow we need to reverse this. So I'm thinking, think out of the box and think about competition, and really it's competition. You are not competing against, each other in the 17 universities. Your competition is much bigger. And accreditation and ranking, think global. Because when the goals come, we need to think global, because we want to get our universities really into the global thing. එතන මට තව එක කමෙන්ට් එකක් මේකේ තිබුණේ හුඟක්ම emphasize කළා presentations වලත් emphasize කළා university එකේ දෙන education එක රටේ තියෙන vision එකට සමාන්තරව යන්න ඕනේ කියලා දෙවනුව සඳහන් කළා රටේ තියෙන අවශ්‍යතාවය ඒ කියන්නේ දේශපාලන ආර්ථික සමාජීය අවශ්‍යතාවල යන්නේ මම කියන්නේ ඊට වැඩි පුළුල්ව බලන්න කියලා. අනේ අපි මේ විෂන් එකක් ප්‍රසන්ට් වෙනකන් ඉන්න එපා. අවුරුදු 75ක් හිටියානේ. ඉතින් කරුණාකරලා ඉන්න එපා. විෂන් එකක් ප්‍රසන්ට් වුණොත් හොඳයි. මම හිතන්නේ අපි මේක අතට ගන්න ඕනේ කියලා මම කියන්නේ ඕගලන් අතට ගන්න ඕනේ කියලා කියන්නේ. නැත්නම් අපි හැමතිස්සෙම උඩින් පහළට වැටේ කියලා වගේ අදහසක් අපේ රටේ තියෙනවා. ඉතින් මම කියන්නේ think wider, don't think about අපේ විෂන් එක. අනික් එක ඇවිල්ලා don't think top down. ඒ top down කියලා කිව්වේ මේක මිනිස්ට්‍රි එකෙන් UGC එකෙන් මෙහෙම කරන්න ඕනේ කියලා. අපේ මෙතන එක මාතෘකාවක් ආවා. University should be independent කියන මාතෘකාව ආවනේ ඔක්කොම පිළිගන්නවා. So if they are going to be independent, this is why I'm suggesting these things, so that as the 50 of you go forward, make a brainstorm කරගෙන යනකොට think radically.
right? The independence. So independence එක දිහා බලනකොට think of empowering the student. Now we are thinking of the national economy, national needs, this, that. I am all for national economy. I am all for national needs. I am for it. But I am more for the student. I am more for the student. I am more for the mother. Because the mother is losing her child overseas and that child comes back only when a phone call is received that the mother died. I am not for it. So think of the student, right? Empower the student and our whole thing should be there. If we think of the student, we'll solve the country's problems. We will solve the country's problems. You see? So rather than always top down, I'm suggesting that we look at it bottoms up. So the university as independent entity is unique. It's great to be unique. Right? Right. Then on the funding model, you said the right things about sustainable funding, and all that. දැන් මේක කරන්න බෑ අපි මේ බොක්ස් එකෙන් එළියට ගියේ නැත්තම්. ඒකයි මම කිව්වේ මේ අපි මේ වෙලාව හිතන්නේ ඔඩිට් ගැන නෙමෙයි මේ වෙලාව හිතන්නේ. අපි මේ ඩිස්කෂන් එකේ හිතන්නේ a bit wider than that, right? I mean unless you get to the point that 40% of your students are coming outside the present system, you're not going to be sustainable 10 years from now. At least 40% of the students. I'm just giving you top numbers. I worked in the private sector and I worked in government as well. You see, so if it doesn't, sustainability balnavanang, they have to come. 40% have to come. So ඒක ගැන පොඩ්ඩක් හිතන්න කියලා මම කියන්නේ. There are lots of details. You have hundreds of suggestions, which, as I said, we couldn't read, but I glanced through the financial ones very, very quickly, and you had 31 other proposals there, right? Some of which I read before I came because we got the handbook into our hands. The Mankiani on the funding model, look outside so that you are not going to be dependent. As far as possible, you are going to be generating. When the 1.5 goes to 3, that's only going to be 60% of all your expenses. 40% should still come from up. Otherwise, we are not going to be competitive. Well, by the time Sri Lanka goes up, the rest of the world is also going up anyway, government-wise. So what you can generate from outside is only really going to get you there. Then I like what Sri Jayawadanapura University Chancellor said about the research manual and the council and all is very good, very good. But allocation of funding, he talked about 98% utilization in the presentation and all, excellent. I'm saying is, then go the other route as well, generating from industry. Go that route, take it head on, right? Head on. I mean, Slintech does it to some extent, but why not Sri Jayawadanapura? Why not Moratuwa University? I'm just, the ones I'm a bit more familiar with, right? Why don't we take it head on and put that component in as well, right? That component, our lecturers won't leave. Because if we get that, then you move into independence of staffing. People need to be paid well. If you are generating income, there is no reason to be anybody, the government of the day, saying you have to be, we can change the rules. We can change the rules because we want to retain the best brains. If they are doing research and they are generating money for the country and export dollars and all that, I mean, the case is extremely clear. The මම කියන්නේ ඒක ගැනත් පොඩ්ඩක් හිතන්න කියලා on the starting. Then I will leave the governing council issues and all that is important, the skill sets that are needed. නැත්නම් මේක කරන්න බෑනේ. Governing council, I'm talking of independence, right? We need to think out of the box. How do we create an independence, right? A balance, not just the minister and the Ministry of Education. A balance. You need a balance, certainly, because the Minister of Education will talk about the requirements of the country, and they are important. I'm not saying they are not important. They are important, but we need a balance, right? If you look at all the international universities everywhere around the world, and you all have either got your PhDs there, or you all have got a master's, or you all have gone for courses, or whatever, that they are not only looking at the country's needs, they are looking at the industry's needs, because it's a bottoms up as well, not a top down only. Top down is, I will say, the garments industry is necessary. Next president will come and say another industry is necessary. No, bottoms up is different. They will come and say, there is a market somewhere, they are going to do it, they need the research done. So I'm just encouraging you, a very good report, this is a very good report, but I'm just basically moving the borders of the report and saying, let's go outside this. The strategic planning was also very important, and you said some of that and the terms on how we get. So I thought I'd just make these few quick comments because I think we can take this to the next level. Thank you. Mangitane me මේක ආරම්භයක් විතරයි.
අපි ඔබතුමන්ලගේ මේ වාර්තාව කියවල බැලුවා. ඒකේ හොඳ ආරම්භයක් සමස්ත විශ්වවිද්‍යාල පද්ධතියටම යමක් ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. ඇත්තටම අපේ උත්සාහය වුණේ to make the universities are independent. Now if you take for example Colombo University depends on 32% of their recurrent expenditure by utilizing earned money. If I am wrong, correct me. They earn a lot. That's what yesterday the Vice Chancellor said. මං හිතන්නේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය ඊට වඩා වැඩි මුදලක් උපයනවා ඇති. තියෙන ප්‍රශ්නේ තමයි ගරු මන්ත්‍රීතුමා තාම මේ නිදහස ලැබිලා නැහැ විශ්වවිද්‍යාලවලට ඒ ඉපෙයිම් කරන්නත් තමන්ට අවශ්‍ය දිශාවට විශ්වවිද්‍යාලය කැඳවගෙන යන්නත්. අපි මේ සාකච්ඡාවේදී ඇත්තටම උත්සාහ කරේ විශ්වවිද්‍යාලයට අවශ්‍ය කරන නිදහස ලබා දුන්නොත් මීට වඩා හොඳ ප්‍රතිඵලයක් අපිට දකින්න පුළුවන්. ලෝකේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභා තියෙනවා, උසස් අධ්‍යාපන අමාත්‍යාංශ තියෙනවා. අතර වාරේ විශ්වවිද්‍යාල ස්වාධීනව කටයුතු කරන අවස්ථාවල් දැකලා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මෙතන ඉන්න බොහෝමයක් මහාචාර්යවරු ආචාර්යවරු විදේශගත විශ්වවිද්‍යාලවල උසස් අධ්‍යාපනය හදාරපු අය. ඒ අය ස්වාධීනව ශිෂ්‍යත්වවලට ඒ පාඨමාලාවලට ආයුධම් කළා තේරිලා ඒ රිසර්ච් ග්‍රාන්ට්ස් වලින් ඉගෙනගෙන ආපු අය. ඉතින් අපේ විශ්වවිද්‍යාල ඒ තැනට අපි තල්ලු කරගෙන යන්නට ඕන. ඒ නිසා මේ සාකච්ඡාවේදී විශේෂයෙන් අපේ ගරු ඉරාන් වික්‍රමරත්න මැතිතුමා දක්වපු අදහස නැවත වාරයක් මම ඉස්මතු කරන්න කැමතියි. What we are looking at is that the financial independence and independence of running the university its own. දැන් පෙරදින විශ්වවිද්‍යාලයට ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට ස්වාධීනව කටයුතු කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසමට අවශ්‍ය කරන නීති රීති මඟ පෙන්වීම කළ හැකියි. ඒ නිසා තමයි එතුමා කතාවේදී අපි මේ ඔක්කොම අයින් කරලා කතා කරමු කියලා. ඒක තමයි මේ සාකච්ඡාවේ හරය වේ යුත්තේ. කොහොමද අපේ විශ්වවිද්‍යාල පද්ධතිය තුළ විශ්වවිද්‍යාල ස්වාධීනව කටයුතු කරන්නේ? දැන් රජරට විශ්වවිද්‍යාලයට වෛද්‍ය පීඨයක් දෙන අතර වාරේ රජරට විශ්වවිද්‍යාලයට පුළුවන්කම තියෙන්න ඕනේ ඒ මහාචාර්ය ඒකක වලට අවශ්‍ය කරන ආචාර්යවරු ස්වාධීනව බඳව ගන්න. දැන් උදාහරණයක් විදිහට ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයටම අයිති පෝස්ට් ග්‍රැජුවේට් මැනේජ්මන්ට් ඉන්ස්ටිටියුට් එක PIM එක. ඒක ස්වාධීනව ගොඩනැගිච්ච ආයතනයක්. ඒක හොඳම හොඳ ආදර්ශයක්. දැන් කොළඹ විශ්වවිද්‍යාලයේ ස්කූල් ඔෆ් කම්පියුටිං මම හිතන්නේ ඒවා ආදර්ශ විදිහට ගත්තොත් මම හිතනවා මේ සාකච්ඡාව මේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසමේ සභාපතිතුමා ඔබතුමාලා ඉස්සරහට අරගෙන ගියොත් මම හිතනවා අපේ විශ්වවිද්‍යාලවලට ඇතුළත් කරගන්න ළමයි පිළිබඳව ඔෆර් කරන කෝසස් පිළිබඳව ඇති කරගන්න සබඳතාවයන් පිළිබඳව මේ හැම එකක් පිළිබඳව අපිට අලුත් මානයකින් බලන්න පුළුවන්කම ලැබෙයි. ඒ නිසා මේ සාකච්ඡාවේදී අපි තමුන්නාසලාගේ ඉල්ලීම කරේ මේ මඟ පෙන්වීම කරන්න කියලා. මම හිතනවා අධ්‍යාපන අමාත්‍යාංශ ලේකම්තුමාට පුළුවන් මේක මේ සාකච්ඡාව මීට වඩා පුළුල් වටයකට අරගෙන ගිහිල්ලා සමස්ත විශ්වවිද්‍යාල පද්ධතියටම ආරාධනා කළා. අපි දන්න අපේ විශ්වවිද්‍යාල පද්ධතිය තුළ සම්පත් බෙදා හැරීමේ විෂමතාවය ඉතා ඉහළයි. දැන් සමහර විශ්වවිද්‍යාල තියෙනවා ඒවා නිකන් පුංචි කඩ වගේ නේද? තාම තියෙන්නේ. ඒ නිසා ඒ වගේ විශ්වවිද්‍යාල දිහත් අපිට අලුතෙන් බලන්න පුළුවන්කම තියෙන්න ඕන. අර ගමේ පුංචි ඉස්කෝල හැදුනා වගේ අපේ විශ්වවිද්‍යාල පද්ධතියත් එහෙම හැදෙන්න පුළුවන් කමක් නැහැ. රාජ්‍ය නොවන විශ්වවිද්‍යාල වලට හොඳ මඟ පෙන්වීමක් ලැබී අපේ විශ්වවිද්‍යාල පද්ධතිය ශක්තිමත් වුණොත්. ලේකම්තුමා ඔබතුමාට යමක් කියන්න තියෙනවද? නෑ සභාපතිතුමා ඇත්තටම
ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ දැන් අපි ඊයේ මේක සාකච්ඡා කරා මේ අපි හදාගත්ත මේ පටන් ගත්ත මේ ව්‍යායාමය යුනිවර්සිටි සිස්ටම් එකටම ගෙනියන්න පුළුවන් ආකාරයට මේ ස්ථිරසාර විදිහට සාකච්ඡා කරලා සමස්ත වැඩපිළිවෙලක් නිර්මාණය කරන්න තමයි තීරණය කරේ. මම හිතන්නේ UGC එකට ඒ සම්බන්ධීකරණය කරලා යුනිවර්සිටිස් ඔක්කොටම ගැලපෙන ආකාරයේ අපි බැලුවේ guiding principles and a framework for operations කියලා එකක් හදාගන්න. ඉතින් ඒකට ඔබතුමාලාගේ අදහස් මේ දැන් ඉදිරිපත් වෙච්ච යෝජනා ඉතාමත්ම වැදගත් වෙනවා. අපි මේ දැනටමත් අපි අර පාර්ලිමේන්තු කමිටුවෙන් ඉදිරිපත් කරපු වාර්තාව ආචාර්ය විජේදාස රාජපක්ෂ මැතිතුමාගේ ඒකත් අපි පරිශීලනය කරමින් ඉන්නවා. ඒ ඔක්කොම ඒකාබද්ධ කරලා අයි ඔබතුමාලා පත් කරගන්න නැත්තේ ටාස්ක් ෆෝස් එකක්. අපි දැන් ඒක තමයි දැන් මේ ડોකියුමන්ට් එක ගෙනියන්නේ මේ මම හිතන්නේ මේක තව වටයක් මෙතුමන්ලට අවස්ථාව දුන්නොත් ඔව් මේකේ there are a lot of improvement to be done. ඔව් හරිද? ප්‍රධාන වශයෙන් අපේ විශ්වවිද්‍යාල පද්ධතිය තුල තියෙන මේ සමහර කොඩිවින දැන් සමහර වෙලාවට කුඩා ශිෂ්‍ය කණ්ඩායමක් තමයි සමස්ත විශ්වවිද්‍යාල පද්ධතියම මේ හසුරවන්නේ. ඉතින් ඒකටත් මොකක් හරි උත්තරයක් තියෙන්න ඕන. සමහර ශිෂ්‍යයෝ ඇවිල්ලා අවුරුදු 10 12 විශ්වවිද්‍යාලය ඇතුලේ රැඳිලා මේ අනිත් ළමයින්ට ඉගෙන ගන්න තියෙන අවස්ථාව නැති කරලා දානවා. ඒ වගේ කාරණා ඊට පස්සේ දැන් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසමට තව ගොඩක් දේවල් කරන්න පුළුවන්. හරිද? දැන් quality assurance part එක මම හිතන්නේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසමට කරන්න පුළුවන් රස්සාවක්. හරිද? ඊට පස්සේ විශ්වවිද්‍යාල ස්වාධීනව තමන්ගේ quality assurance එක ගැන කතා කරන්න පුළුවන්. ඊට පස්සේ තමන්ගේ සම්පත් වැඩි කරගන්න එක, කොයි විදිහට සම්පත් උපයාගන්නේ, කොයි විදිහට foreign students ගෙන්නගන්නේ. ඊයේ කොළඹ විශ්වවිද්‍යාලයේ හවස සාකච්ඡාවක් තිබුණා. ඒකෙදි කිව්වා medical faculty එකට 15 දිනක් ගන්නවලු foreign studentsලා. ඒකෙන්ලු medical faculty ඔය අවශ්‍ය කරන සමහර විහිදම් පියව ගන්න. අපි ඇත්ත වශයෙන්ම සමහරවිට ඕක තමයි දීර්ඝව කතා කරේ ඊහවස රැස්වීමේදී. අපි කියන්නේත් දැන් මේ විශ්වවිද්‍යාල පද්ධතිය ක්‍රියාත්මක වෙන්නේ මැක්‍රෝ ලෙවල් ෆ්‍රේම්වර්ක් එකේ රටේ සමස්ත නීති රීති පද්ධතිය තුල. ඒතකොට දැන් මේ කියන වැඩසටහන අපි හරියටම අයිඩෙන්ටිෆයි කරගත්තොත් හරියටම තෝරා බේරගෙන මේක කරන්න යන්නේ මෙන්න මේකයි කියන එක ඒකට ගැළපෙන ආකාරයට විශ්වවිද්‍යාල පද්ධතියට පාලනය කළ නොහැකි පරිසරය නිර්මාණය කිරීම අපිට කරන්න සිද්ධ වෙනවා. ඒක ජාතික කතිකාවක් නේ කමතුමා. ඒක හයි এডুকেෂන් නීතිය දැනට තියෙන ක්‍රමවේද ඒවා අපි සංශෝධනය කරන්න අවශ්‍ය වෙනවා. ඒක මම හිතන්නේ අර කීප කොමිටි වාර්තාවේ නම් ගොඩක් අඩුපාඩු තියෙනවා. ඉතින් ඒක සැලකිල්ලට ගත්තට කමන්නේ. ඒක ඉගෙන ගන්න යම් පාඩම් තියෙනවා. නමුත් පොදුවේ ගත්තාම මේ ඒක මම හිතන්නේ අපි තීරණාත්මකව හොයලා බලන්න ඕන එකක්. නමුත් මම නම් කැමතියි ඇත්තටම මේ නැෂනල් ලෙවල් එකේ ඩිස්කෂන් එකක් තමුන්නාන්සලාටත් පුළුවන් ෆෝරම් එකක් ඕගනයිස් කරන්න නේද? කොහොමද ජාතික විශ්වවිද්‍යාල පද්ධතිය ලෝකයේ එහෙම ඒවා ගොඩක් වෙලා තියෙනවා. දැන් අපේ රට පරණ වුණාට අපේ විශ්වවිද්‍යාල පද්ධතිය එච්චර පරණ නැහැනේ. ලෝකේ පැරණි විශ්වවිද්‍යාල බොහොමයක් මේ වගේ තර්ක විතර්ක කරලා තමයි මේවා කරලා තියෙන්නේ. ඉතින් උගන්නලාම විශ්වවිද්‍යාල ගොඩ දාන්න බෑ කියන එකයි මගේ අදහස. අපේ විශ්වවිද්‍යාල අඩු ගානේ 150ක්වත් පරිශන විශ්වවිද්‍යාල බවට පත් වුණොත් විතරයි මේ ඈලි බෑලි ගතිය නැති වෙලා යන්නේ. දැන් අපි අවුරුදු 5කට ඉස්සෙල්ලා කිව්වා පෙරදින විශ්වවිද්‍යාල පරිශන විශ්වවිද්‍යාලයක් කරමු කියලා. ඉතින් මේ මඟ පෙන්වීම මේක මේ අපේ પરම්පරාවේ වගකීමක්. මාචාර්යතුමා ඉවර කරන්න ඉස්සෙල්ලා මොනවද තියෙනවනම් කියන්න පුළුවන්. ඔබතුමාට බෙහෙවින් විශ්වතිවන්ත වෙනවා, විශේෂයෙන්ම විගණකාධිපතිතුමාටත් මේ අවස්ථාව අපේ එක විශ්වවිද්‍යාලයකට ලබා දීම සම්බන්ධයෙන් අතිශය වැදගත් කරුණු කීපයක් මම කියන්නම්. මෙතනදී රූපවාහිනිය ගැන කතා කරා ප්‍රශ්න ඇති වුණා කියලා. පැයක් සභාගැබේ කාලය වෙන් කරා කියලා. නමුත් දෙසැම්බර් මාසයේ 31 වෙනකොට මේ අවුරුද්දේ 50% පමණ විශ්වවිද්‍යාල පද්ධතියේ පුරප්පාඩු එනවා.
යම්කිසි විදිහකින් හැබැයි කවදාවත් 100%ක්ම විශ්වවිද්‍යාල පද්ධතියේ පුරප්පාඩු පුරවල නැහැ. අඩුම තරමින් 30%ක්වත් පුරප්පාඩු තිබිලා තියෙනවා. ඒ නිසා තව 1000ක්වත් අඩුම තරමින් මේ මොහොතේ බඳවා ගැනීම අත්‍යවශ්‍යයි. මේ තියෙන බුද්ධි ගලණයත් එක්ක මේ යන්නේ බොහෝ වෙලාවට විශාල ජවයක් තියෙන ආචාර්ය උපාධිය තියෙන තරුණ කණ්ඩායමක් තමයි මේ යන්නේ. අපි දන්නවා ලෝකේ විවිධ විෂය ධාරාවන් වල හොඳම 102 ගණනය කරලා තියෙනවා. එයින් 38 දෙනෙක් ඉන්නේ ලංකාවේ. ඒ 38 දෙනා තාම ඉන්නවා ලංකාවේ. එතකොට ඒගොල්ලෝ වටා තමයි මේ ලංකාවේ මේ පරිේශන සියල්ලක්ම සිදු වෙන්නේ. එතකොට ඒ මුල් හෙල්ලීමක් ඇති වුණොත් අපේ මේ මුළු පද්ධතියට බලපානවා. මේ තියෙන නියඟේ බලපාලා තියෙන විශ්වවිද්‍යාල වලට මේ අද නිකුත් වුණ වෙබෝමෙට්‍රික්ස් රෑන්කින් වල අපේ පළවෙනි විශ්වවිද්‍යාල පහම පසට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේක දැනිලා තියෙනවා. මම උදාහරණයක් හැටියට කිව්වොත් මීට මාස 6කට කලින් කොළඹ විශ්වවිද්‍යාලයේ හිටියේ 1470. අද වෙනකොට 1488ට ඇවිල්ලා තියෙනවා. මේක සුළු පසුබෑමක් වුණත් මේක අපිට සුළුවෙන් තකන්න බෑ. පෙරදිනී විශ්වවිද්‍යාලයේ 1867 ඉඳලා 1979ට පසුබෑලා තියෙනවා. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය 1927 හිටියේ. අද 2044ට ඇවිල්ලා තියෙනවා. රුහුණ විශ්වවිද්‍යාලය 2320 ඉඳලා 2535ට අද ආවා. එතකොට මොරටු විශ්වවිද්‍යාලයේ 2204 ඉඳලා 2554ට ආවා. ඒ නිසා මේකට මේ දක්වපු සැලකිල්ලට ගොඩක් ස්තුතිවන්ත වෙනවා මම සභාපති වශයෙන් මහාචාර්යවරයෙක් වශයෙන් ඔබතුමාට විශේෂයෙන් විගණකාධිපතිතුමාටත් අපිට යම්කිසි කතිකාවතක් මෙතන ඇති කරලා දුන්න එක සම්බන්ධව මේ සම්බන්ධයෙන් විශේෂ සැලකිල්ලක් දක්වන්න ඉල්ලීමක් කරනවා මේ කෝප් කමිටුවෙන්. එහෙම නැත්නම් මේක මේ ක්ෂණිකව මේකට යම්කිසි උදව්වක් අපි ඉල්ලන දේවල් වලින් අපි දන්නවා මේ වෙලාවේ රටේ තියෙන ලොකු පරිහානිත තත්ත්වයක්. ඒ තුල අපි ඉල්ලීම් කරන්නෙත් නැහැ විශේෂයෙන්ම දැනෙන ඉල්ලීම්. නමුත් මේ සරල දේවල් වලින් යම්කිසි සහයෝගයක් දුන්නොත් මට හිතෙනවා ඊළඟ මාස 6 මීට වඩා ගොඩක් ලේකම්තුමා විගණකාධිපතිතුමත් එක්ක මම කතා කරේ. ඔබතුමා සති දෙකක් ඇතුළත ටාස්ක් ෆෝස් එකක් අපොයින්ට් කළා. ඊට පස්සේ ඒකට මැන්ඩේට් එකක් දීලා මේ කණ්ඩායමත් එක්ක එකහු කරලා අපිට වාර්තාවක් දුන්නොත් අපි කල්පනා කරේ මේ ඩ්‍රාෆ්ට් එකයි ඒ කාරණා ටික ඔක්කොම එකට එකතු කරලා පාර්ලිමේන්තු සභාගත කරලා අඩුම ගානේ කල්තැබීමේ විවාදයකට හරි ගිහිල්ලා මේක ජාතික වශයෙන් ওই කාරණේ මහාචාර්යතුමා දැනගෙන හිටියේ අපේ විශ්වවිද්‍යාල පද්ධතියේ දැවැන්ත හෙළවීමකට ලක් වෙමින් පවතිනවා. අපි ඒක එහෙම කරමු. මේක නැෂනල් ඉෂුව එකක් විදිහට මේක ඇත්තටම මම බොහොම කාලෙක ඉඳලා හිතුවේ අපේ විශ්වවිද්‍යාල වලට මේ බැරෑරුම් ප්‍රශ්නයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා කියලා. දැන් ඇත්තටම මේ අපිට ඉස්සෙල්ලා පරම්පරා දෙකේ තිබුණු ප්‍රශ්න වලට වඩා ලොකු ප්‍රශ්න ප්‍රමාණයක් අපේ පරම්පරාවේ තියෙන මම හිතන එකවරම අපි විශාල පිරිසක් විශ්වවිද්‍යාලයෙන් විශ්‍රාම ගන්නත් සිද්ධ වෙනවා. ඉතිරි අවුරුදු 10 12 ඇතුළත. එහෙනම් තමුන්නාන්සලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. අපි නැවත වාරයක් මුණ ගැහෙන දිනේ තමුන්නාන්සලාට දැනුවත් කරනවා. ලේකම්තුමා අපි ඔබතුමාගෙන් බලාපොරොත්තු වෙනවා ටාස්ක් ෆෝස් එක. ඔව් එතකොට අපිට පාර්ලිමේන්තුවේ මේක ඉක්මනටම දාන්න පුළුවන්කම තියෙනවා.